Lana Cuculo, the Debbie Dex of the Lana Cocklo. හඩුසන් මහත්මිය ඔබ දිගු නිවාඩුවක් ගත කරලා අද වෙන්න ඕනේ ආවේ ඔව් හෝන්ස් මහත්මයා අද ආවේ ඒක නෙවෙයි හොර මගෝඩියා මගෝඩියා කියලා කිව්වේ අර හොර දොස්තර මැට්ටා ඔය මිනිහා මට කෝච්චියේදී වමනේ ගියොත් බොන්න කියලා බෙහෙත් පෙති වගේ අත් දුන්නා ඒවා බීලා මට වෙච්ච විලම්බේසිය දන්නවද හෝන්ස් මහත්මයා මොකක්ද ඔබට උනේ හඩුසන් මහත්මිය ලන්ඩන් වලින් කෝච්චිය නැගලා කින්ස්ටන් වලට බහින්න හැතැම්ම 30යි තියෙන්නේ මේ පල් හොරා දුන්න බෙහෙත් පෙති බීලා මම හැතැම්ම 150ක් විතර ගිහිල්ලයි ඇහැරුණේ මේ මගෝඩිය මට වමනේ යන්නේ එක නවතින්න කියලා මට දීලා තියෙන්නේ නින්න යන පෙති නොවේ මේ අවියක්‍රය කන්නේ මේ කරපු වලේට හෝ හඩුසන් මහත්මිය කලබල වෙන්න එපා. ඔබ ડોක්ටර් මැක්සන් දීපු පෙති කීයක් පමණ බිව්වද? මොනවාද ඉතින් හොන්ස් මහත්තයා? මට කෝච්චිය හෙල්ලුණ ගමන් වමන යන නිසා වමනේ යයි කියලා හිතන හිතන සැරේට පෙති දෙක ගන්න තුන් පාරක් විදෙන් විදේ බිව්වා. දෙයියෝ සාක්කි. හෑ? ඔබ ජීවතුන් අතර ඉන්න එක ගැන දෙවියන්ට ස්තුති කරන්න හඩුසන් මහත්මිය. එතකොට අර විලම් පීතය මට දීලා තියෙන වහපෙතිද මිස්ටර් හෝන්ස්? ડોක්ටර් මැක්සන්ට දොස් කියන එකේ තේරුමක් නෑ මහත්මිය. ඔහු ඔබට දීලා තියෙන්නේ වමනයෑම වළක්වන ප්‍රොමෙතසීන් කියන ඖෂධයයි. එම ඖෂධය වමනයෑම වළක්වනවා වගේම නිදිමත ගති ඇති කරනවා. ඔබ වරකට පෙති දෙක බැගින් තුන් හතර වතාවක් පාවිච්චි කිරීම ඉතාම අනුවණ ක්‍රියාවක්. ඇති ඔබේ ජීවිතයට හානියක් නොවුණා. තව ඩිංගෙන් ඔබ සදහටම නින්දේ. ඉතින් මේක කිව්වනේ වමනයාවත් පෙති බොන්න කියලා. නෑ ඔබ නිවැරදිව අහගෙන නෑ කියලායි මගේ විශ්වාසය. එහෙමද? හොඳ වෙලාවට හෝන්ස් මහත්මිය මට මේක පැහැදිලි කරලා දුන්නේ. නැත්තම් මං අද ඕකව බාවලයි පස්ස බලන්නේ. ડોක්ටර් මැක්සන් කාට හරි බේතක් දෙනකොට ඒක නිවැරදිව පාවිච්චි කරන හැටි කියා දුන්නොත් තමයි හොඳ. ඇයිද මගෙන් බෙහෙත් ගත්ත කෙනෙක් වැරදියට බෙහෙත් දීලා මැරිලාද? තාම නෑ. හැබැයි ඔබෙන් බේතක් ගත්ත කෙනෙක් ඔබව මරන්න හොයනවා. මම ඉතින් ඔබ මගේ මිත්‍රයා නිසා ඒක ෂේප් කරගත්තා. මිස්ටර් හොන්ස්. කවුදරි ෂේප් කරගත්තේ? කවුරුවත් නෙමෙයි. මේ නිවස අයිති පහළ තට්ටුවේ ඉන්න හඩුසන් මහත්මියව. මොනවද මිනිහෝ ඔයේ අම්මන්ට දුන්නේ? යාද? ඔව්. යාත මම වමනේ යනවට බේතක් දුන්නා. වමනේ? වමනේ නෙමෙයි තව ඩිංගෙන් උන් දෙගේ පණයි යන්නේ මිනිහෝ. ඒ මිනිස්සයා ප්‍රොමෙතසීන් සැරේකට දෙක බැගින් තුන් පාරක් බීලා. සුවර්ද ජීවතුන් අතර ඉන්නවා කියලා? දන්නේ නැහැ. මලවුන්ගෙන් නැකිදලා දන්නේ අර ආවේ. පොඩ පරිස්සමෙන් හිටින් කොයි එකට. මචං හඩුසන් මහත්මිය ගමේ යනවා කියලා ගිහින් අදට දවස් 8ක්. දවසට පිටි දෙක බැගින් තුන් පාරක් ප්‍රොමෙතසීන් බිව්වා නම් ඊයේ තමයි හත් දවසේ දාන්න තියෙන්න ඕනේ. ඒකයි මං එහෙම ආද්දි. මම ඔහෙට කොච්චරවත් කියලා තියනවා මැක්සන්. ඖෂධාගාරවල විකුණන්න තියෙන තරම් පෙති જાති ගෙනත් වග විභාගයකින් තොරව මිනිස්සුන්ට දෙන්න එපා කියලා. දැන් එතකොට හඩුසන් මහත්මියත් මිනිහෙක්ද? ඒකද මෙතන ප්‍රශ්නේ? හරි හරි. ඒ යෝජි තාම මැරිලා නෑනේ. ඒක ප්‍රශ්නයක් නේ. ඔන්න වෙලාවට මං නැති අතරේ ආවේ. ඔහෙ කොහෙද මෙච්චරලා අන්තර්දානලා හිටියේ? මං මේ ඇඳියට හිටියේ. මං ඔක්කොම සීන් දෙක බලාගෙන. උඹ හොඳ වෙලාවට ෂේප් කළේ වයි. Oh, thank you, eh? හරි කමක් නෑ. අද අපට වැදගත් ගමනක් යන්න තියෙනවා මැක්සන්. කොයි එකටත් ඔබේ පිස්තෝලේ සූදානම් කරලා ඉනේ තියාගන්න. හරියටම හරි හරියටම හරි. එහෙනම් සුවරකටම ඉල්ලන් කන කුරක් වෙන්න ඕනියෝ. මේ කීයට විතරද යන්න තියෙන්නේ? හවස 4 වෙනකොට අපට අවදානම් තැනකට යන්න වෙලා තියෙනවා. හවස 4ට නේද? මේ මචන් දොරල කමි. මට තුනා මාට විතර පොඩි වඩේ බුරුල් වීමක් වේගද එන්න ගතියක් තියෙනවා. හරිද? බලමු නේද හොඳින් හිටියොත් යමු.
නෑ නෑ ඒ බඩේ අමාරුව මහා අතිසාරයක් උනත් ඔබ එන්න ඕනේ ගමන මගෙත් එක්ක යන්න හරි හරි යන්කෝ ඔන්නේ හැබැයි හදිසියක් උනත් කොකා ගස්සන එක ගස්සනවමයි ඔන්න කිව්ව හරිද පිස්තෝලේ අතට ගන්න කිව්වේ හදිසියක් උනත් කොකා ගස්සන්න තමයි මැට්සන් නමුත් ඒ හදිසිය ඔබේ බඩ බුරුල්ලීම සම්බන්ධව නම් නෙමෙයි එහෙම උනොත් මගේ අපරාධ පරීක්ෂණේ පැත්තකින් තියලා ඔබ අරගෙන මට හදිසිය අනතුරු වාට්ටුවට යන්න සිදු වේවි ඊගාවට දොස්තර ලහයි බඩේලී යෑමක් හැදුණු පලියට මේ වගේ තැනකට වෙඩි තියාගෙන තරම් මේ මිනිහා මෝඩද කියලා මෙයා හීනියට තියලා අඹරනවා නේද හරි මං ඉන්නම්කෝ දැන් මොකද මේ හදිසිය තුවක්කු පිස්තෝල අරගෙන යන කේස් එක අතපය කරේ තියන් ඉන්න වෙන එකක්ද එහෙම අහන්නේ ඇත්තම කියනවා නම් මේක අනුමානයක් විතරයි මට හිතෙනවා අපි අද හවස මුහුණ දෙන්නේ මද්ද්‍රව්‍ය ජාවාරංකාරයින්ට කියලා ඔවුන් බොහෝ වෙලාවට පොලිසියට කතා කරන්නේ තුවක්කු භාෂාවෙන් ඉතින් අපි පොලිස් නෙමෙයිනේ නමුත් ඔවුන් හිතාවි අපි සිවිල් ඇඳුමෙන් යන පොලිස් කාර්යෝ කියලා ඉතින් අපි ඇඳුමේ පොඩි බෝඩ් එකක් ගහගෙන යමු අපි පොලිස් නෙමෙයි අපි වාර්නිස් කියලා ඔබව ගැලපෙන්නේ මගේ රහස් පරීක්ෂණ කටයුතු වලට වඩා සර්කස් කණ්ඩායමක කවටේකටයි මැට්සන් හරි හරි දැන් මොකද අපි යන වැඩේ අගමුල කියනවකෝ ඩොක්ටර් මැට්සන් ලන්ඩන් නගරේ පුරාම ඉන්න තරුණයෝ මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා කොකේන් හෂිෂ් මර්ජුවානා කන්සා වැනි ද්‍රව්‍ය හැමතැනම වැහි වැහැලා මේවා ගේන්නේ කවුද විකුණන්නේ කවුද කියලා ස්කොට්ලන්ඩ් යාඩ් එකට හොයාගන්න බැහැ ඒක හින්දා අපි මේ යනවා හොයන්න මචන් දුරලෝකා පල්ලගේ වැඩි බූරුව කරන එකේ තේරුමක් තියෙනවද බය වෙන්න එපා පල්ලටයි බූරුවටයි බැරිවිච්ච නිසා තමයි මේක අපි වගේ කපටි නරින්ට බාර දීලා තියෙන්නේ මිස්ටර් හෝන්ස් අපි දැන් මේ ඇවිත් ඉන්නේ මහකට හැකටනේ ඔහෙ හිතනවාද හෝන්ස් මේ ප්‍රසිද්ධිය සිහි බුද්ධිය ඇති එකේ පොල් විකුණනවා වගේ ඩ්‍රග්ස් විකුණයි කියලා මේ මහකට වල බොහෝ විට එවැනි මද්ද්‍රව්‍ය ජාවාරම් කරන අයගේ ඉලක්කය වන්නේ තරුණ පරපුර. ඒක වෙන්න පුළුවන්. හරි. තරුණයෝ කොහේ හරි ගුබ්බෑයමකට රිංගන්න ගත්තහම ඒක රහසක් වශයෙන් තියාගන්න අමාරුයි. ඉක්මනින්ම එළි වෙනවා. ඒක නිසා මෙවැනි රහස් වෙළඳාම් බොහෝ විට කෙරෙන්නේ ප්‍රසිද්ධ වෙළඳාමට මුවා වෙලයි. කොයි දින් එහෙම කඩියා මේ මාකට් එකේ නෑනේ මිස්ටර් හෝන්ස්. ඔබ උදේට පුන්නක්කුද කෑවේ මැට්සන්? ඔව් ඉතින් ඔබ උදේ කෑමට ගෙනත් තිබ්බ පාන් වලට වඩා නම් පුන්නක්කු හොඳ තමයි. ඕ හරි. මිනිහෝ. හැමයන් මේ මද්ද්‍රව්‍ය කාර්යෝ බොහෝ විට ඉතාම සැක නොසිතන භාණ්ඩයක් කරහා තමයි මේවා අලෙවි කරන්නේ. උදාහරණයක් හැටියට පිච්ච මල් වට්ටි සමග පතුරුම් විකුණනවා වගේ. බෙලි මල් තඹපු තැන්වල හොර මත්පැන් විකුණනවා වගේ. ඇයි පෙට්‍ර සෙද්දල ගිනි පෙට්ටි විකුණනවා වගේ? කොහෙද මං පෙට්‍ර සෙද්දල ගිනි පෙට්ටි විකුණන්නේ? සෝරි සම්මන් ඉන්නේ. ඔබ ආවද මිත්‍රයා වෙලාවටම? ඔව් අපි ඇවිත් දැන් ටික වෙලාවක් වෙනවා මිස්ටර් හෝන්ස්. ආ නම කියන්න එපා. ඈ මිත්‍රයා මෙතනදී අපි ඥාති සම්බන්ධතා නම් වලින් සහ සංකේත වලින් පමණක් කතා කරමු. හොඳයි දැන් අපි මේ මීහරක් රංචුවට නාස්ලනුව දාන්නේ කොහොමද? ඔව් මම ඉස්සෙල්ලාම මීහරක් ගැවසෙන තැනට යනවා මස්සිනා. හරි. මස්සිනා මල්ලත් එක්ක ලනු සූදානම් කරගෙන පේන දුරින් ඉන්න. හරි. මතක තියාගන්න අපට වඩා වැදගත් වෙන්නේ මීහරක්ට පුන්නක්කු විකුණන මිනිහයි. මොකද මිස්ටර් හෝන්ස් ඔහෙලගේ මේ මීහරක් කතාව? මම හිතුවා ඔබට මේ මීහරක් භාෂාව හොඳින් තේරෙනවා ඇති කියලා. මොකද ඒක ඔබේ භාෂාව නෙමෙයි. මට මේ මල පන්නන්න එපා මේ ලන්ඩන් හන්දිය වැද්දේ. හරිද? අයියෝ. මම දැන් දින ගණනක් මේ ලන්ඩන් මාකට් භූමිය ඇවිදිමින් බොහොම කල්පනාවෙන් නිරීක්ෂණය කරගෙන යද්දි මට තේරුණා සමහර පාරිභෝගික භාණ්ඩ ගන්න ඊට නොගැලපෙන වයස්වල අය පැමිණෙනවා කියන එක. ඒ කිව්වේ? උදාහරණයක් හැටියට මහලු කෙනෙක් තරුණ කාන්තා ඇඳුම් ගන්න වගේ. එහෙම නැත්තම් තරුණෙක් හැරමිටි තෝරගන්නවා වගේ. ඒක එහෙම වුණයි කියලා අපට ඒ මිනිස්සුම සැක කරන්න බෑනේ. තරුණේ තමුන්ගේ සීයට දෙන්න හැරමිටියක් තෝරනවා වෙන්න බැරිද? වයසක සීය කෙනෙක් තමන්ගේ මිනිබිරීට ඇඳුමක් තෝරනවා වෙන්න බැරිද? What do you say?
කියන්නේ බිකෝස් ඒකයි මං කියන්නේ ඔබ හරි ලොකු අයියේ නමුත් එහි යම් අසාමාන්‍ය තත්වයක් බැලූ බැල්මට තියෙනවා නේද මම දැක්ක අයියේ bitter කඩේකින් bitter ගන්න තරුණයෝ නිතරම එනවා ඒක මචං මේකනේ තරුණයෝ bitter බොන්න කැමති ඇඟ හදාගන්න කොල්ලෝ කොහොමද උනන්දු වෙන්නේ ඇඟ හදාගන්න මාත් කොල්ලා කයි නෑ වගේ bitter වේවා දැන් ඔබ bitter නොබිව්වත් තාම නයා වගේ නම් තමයි ડોක්ටර් මැට්සන් හිටි ගමන් කන්න දෙන මට දස්ත කරනවනේ මොකද මන කොක්ලෝ ඇයි මචන් ඔයා bitter ගන්න ඉන්න තරුණියන්ව සැක කරන්නේ මම දැක්ක මස්සින ඔය bitter කඩේට එන තරුණයෝ බොහොම ඇදිලා පැදිලා ගිය තරුණ වයසේදීම ජරා ජීර්ණ වෙලා ගිය ශරීරවල තියන අය කියලා ඒකින්දම වෙන්නේ නැති ඒගොල්ල bitter බොන්න ඔච්චර උනන්දු කමක් නැ අපි මේ bitter කඩේ වටලමු වේ පොඩ්ඩක් කිනවස්සින bitter කඩේ නිකම්ම වටලන්න බෑ ඒකට හොඳ හේතුවක් තියෙන්න ඕනේ ඔව් ඔව් තියෙනවා හොඳ හේතුවක් යන් මං පෙන්නන්නේ ඕම ඉඳගෙන මොකද විමසීලින් අර අර පේන පිටර කඩේට එන තරුණයෝ ගැන අධ්‍යයනය කරන්න මිත්‍රයා බොලේ හැබෑවනේ ඉන්න එන්නම මහ කිසඟ සිරුරු තියෙන ඇවිදින මලවිනි වගේ තරුණයෝනි අන්න දැක්කද දැක්කද ඒ උනාට මං කිව්වේ ඇඟේ කෙට්ටුව මට්ටු කරන්න පිටර බොනවා වෙන්න බැරිද මුන්ට බරහම් ලොකු අයියේ පිටර ගන්න එන ඉලන්දාරි සල්ලි වලට අමතරව තව දෙන්නේ මොනවද කියලා යකෝ සල්ලි bitter ගන්න එන කොල්ලෝ සල්ලි දෙන ගමන් කඩකාරියට bitter යදිනවා නේද ඊ මොකද bitter දීලා bitter ගන්න අන්න එතන තමයි තියෙන සැකේ ඇයි bitter යක් ගන්න එන ඉලන්දාරියේ කඩ මුදලාලිට සල්ලිත් එක්ක තවත් bitter යක් දෙන්නේ අනික ඇයි හැම තරුණෙක්ම සැරයකට එක bitter යක් පමණක් ගෙනියන්නේ වව් හිතන්නේ ඒ සැකේ හොඳටම ප්‍රමාණවත් අපිට කඩේ වටලන්න ඕයස් එහෙනම් ක්‍රියාත්මක කවෙමු අල්ලගන්න ඔය විනිහව කලබල නොකර කලබල නොකර ඕම ඉමු මුදලාලි මම රහස් පරීක්ෂක දොරලොක් හොන්ස් මේ ඉන්නේ ඉන්ස්පෙක්ටර් දුබුම් බුන්ජප් ඕ මම තමයි ඉතින් ඇයි මේ අසරණ බිත්තර වෙලඳන් කරන මාව අල්ලගත්තේ ප්‍රාලහාමි ෂා ඔබ ගාව අර මේසයට තියෙන බිත්තර සමහරක් ප්‍රමාණෙන් විශාල හරි අපූර්ව බිත්තර නොවේ ඒවා මේ දෙවිඩි විතරනේ ඕ දෙවිඩි විතර ආහහා කදිමයි කො බලමු මේ දෙවිඩි විතර අතට අරගෙන ඒවල්ලන්නේපා බින්දේ ඕමදියන් නොපෙන්නුවත් බින්දේ ඔහෙගේ ඔලු ගෙඩිය මුදලාලි විතර නෙමෙයි මේ විතර ડોක්ටර් මැට්සන් පොඩ්ඩක් බලමු මේ විතර දිහා ප්ලාස්ටික් වලින් නිර්මාණය කරපු පළු දෙකක් එකට බද්ධ කරන ලද કૃතිම විතර මොනවද මේව ඇතුලේ තියෙන්නේ විතරයා විටමින් කනිජ ලවණ අඩංගු සුදු සහ කහමදද එහෙම නැත්නම් හෂිෂ් මර්ජුවාන වගේ જાතිද අයියෝ ඉවරයි ඉවරටම ඉවරයි මේකයි එහෙනම් පරණ විතර කේස් එක දීලා අලුත් පිටරයක් ගන්න එකේ රහස හරියට කිරි ගන්න කිරිකාරයට කලින් දවසේ ගත්ත හිස් බෝතලේ දිනෝගේ මචං පිටර වුවේ දැන් යම මචං පිටර ටිකක් අරගෙන කල් බෝඩි මත වෙලා ජීවිත කාලෙම පිටර රකින්න